ජිනියස් channel එකට හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ වේදික ඇස්ට්‍රොලොජි එවත් ජ්‍යොතිෂයේ කතා කරන මේ ධනයෝග සම්බන්ධයෙන් සහ ධනයෝග පිහිටන ආකාර කීපයක් සම්බන්ධයෙන් මම කතා කරන මේ වීඩියෝ එකේ. ඉතින් ඔයගොල්ලෝ ඇස්ට්‍රොලොජි channel එකට තාම අලුත් නම් channel එක subscribe කරන්න, bell icon එක click කරලා තියාගන්න. මම ජ්‍යොතිෂ සහ අත්තරේකා සහ विविध मतृकांडे वीडियो इधटी अरंगन बलपुरत्न भी सामान्य अभी कलियुगे अभी दलिकी तम इतम वेदग सह इति साड़ावट धन योग तीन अदी गुडदेने धनगन कमी तमंगे अभी क्या जम पत्र हॉरोस्कोपे तीन अदीर इधन कुहमारी अभी कलियुगे अभी दवा केन्द्र कोटु दुलहत्तीन कोटु अत्रम अभी गणंकराने वामावर्तव यानि उर्लोसु कटु यानि पत्रन में अनि पत्रे यानि मम्मी इतर दारती नी पत्र तमें कोटु दुलहा गणने करगने आने इति में कोटु दुलहा गणने करने कोट सामान्य दानयोग गण कथा करने कोट देवन्न मेन्न मे कोटुव सह एकोलोसुवन्न तमें अति विशाल प्रबल दानयोग केन्द्र वल पीठन स्थान विधियट सनकाने एवगेम पह सह नमया सलकन मे धनयोग पीठन स्थान के इतन कोहम हरे मे दिवन्न सह एकुलस्वन्न समग सह केन्द्र दिवन्नाधिपतिया सह एकुलस्वन्नादि अधिपतिया इकट इन्नोन मे दिख पह नमे एकुल हो केन्द्र स्थान के हतर मे मम दत इन्नोन एव सामान्य अति प्रबल धनयोग हनुन्व इधे सामान्य मम मुनिम पेना सामान्य कोहमद मेव अभी हनुरागन पुलवाणी के अभी हितम उभगे केन्द्र दिवन्न अधिपतिया सिटिन्े दिवन्यम एकदान योग्य योग्य पश्वन्न अधिपतिया सिटिन्े पश्वन्यम एकदान योग्य योग्य में नमवन्न अधिपतिया सिटिन्े नमेनम एकदान योग्य इतकोट एकुलस्वन्न अधिपतिया सिटिन्े एकुलहेनम एक प्रबल धनयोग्य कीलकन पुलवा इतनी मेतनम धनयोग हतरा उभगे समहर केन्द्र तीयन पुलवा योग्य मतम तवत्तम परीवर्तन एक राशिदेयक मारकनीम सिद्धुन धनयोग अभी पेन्न पुलवा मम अंदर पेन्न अभी इतम दिवन्नाधिपति इन्े कुलस्वन्े अदे कुलस्वन्नाधिपति इन्े दिवन्े एक धनयोग्य अदे दिवन्नाधिपति इन्े महेन मतलब पश्वन्नाधिपति इन्े दिखेना एक योग्य पश्वन्नाधिपति नाम सिटीम नमवन्नाधिपति पहे सिटीम धनयोग्य कुलस्वन्नाधिपति नाम सिटीम सह नमवन्नाधिपति कुल सिटीम मेतन नमवन्नाधिपति दिखे सिटीम हेम गण पुलवा दिवन्नाधिपति नाम सिटीम एक वयसवस एक पत्र अदागण पुलवा इतनी मे वे धनयोग समहट कीप्या तीन पुलवा उभगे हॉरोस्कोपे इतनी मिन्न मे आकार पीहटना पुनः सामान्य दिवन्न सह कुलस्वन्नाधिपति मे कुटुबी कार्य केन्द्र लग्नाधिपति समग ओणमेतन सेकाधान अभी कुलस्वन्नाधिपति सह मेषलग्न अभी कुज ने पर्यन कुट लग्नाधिपति अतर कुज तेक् इन्ना कुलस्वन्नाधिपति इतकोट धनयोग ओण मेतन पीहट आने पुलवा अभी मैं धनयोग कथाकर धनयोग क्रियात्मक कोई कॉलेद मम्मी मेतन कथाकर धनयोग की पीटा तब धनयोग पीटने आकार मम्म सियाल संबंध कथाकर मम्मी की अना मे धनयोग क्रियात्मक वेन्नी समहार सह क्रियात्मक एक प्रतिपल लभिन्े अड्डा एक हेतु सामान्य धनयोग बलन ग्रहयागे बलो बलय कोहमद कीला ये धनयोग दिन ग्रहयागे ये धनयोग दिन ग्रहयागे बल अड़ना यदि अदहस्वी उबड़ लभिन्न प्रमाण अड़ पुलवा एकुलाक अभी सीलम उबगे पेतुम पेन उबगे सीलम विशस् एंड डिजायर्स उबगे आशावन मुदुन पत्न कीलकमें मे एकुलाण्य पेणुम कराने इतना मैं एकुलास्वे तीन ग्रह आगे बल दुबावे मत अब किया पुलवा को दुरा मेक क्रियात्मक विनोद इवकमें
මේ පස්වැන්නෙන් කියන්නේ ඔබට සතුට ජීවිතේ සතුට කොච්චරක් ලැබෙනවද කියලා සහ මේ නමවැන්නෙන් කියන්නේ ඔබගේ පෙර සංසාරයෙන් ගෙන පින්ත් එක්ක ඔබේ වාසනා මහිමය තමයි මේ නමවැන්නෙන් පෙන්වන්නේ. එතකොට මෙන්න මේ පහසා නමය සහ 11 අතර 11 දෙක ලග්නය අතර සම්බන්ධතාවයක් කිසියම් ආකාරයකින්, ඒ කියන්නේ ග්‍රහ දෘෂ්ටි වේවා නැත්නම් ග්‍රහ සංයෝගය වේවා කිසියම් ආකාරයකින් තියෙනවා නම් ඒ කියන්නේ එය විශාල අවස්ථාවක් ඔබට ධනය ලැබෙන්න. මේ ධනය කියන්නේ දැන් ධනයෝග සමහරලාවට ඕනම කේන්ද්‍රයක පිහිටන්න පුළුවන්. ධනයෝග කේන්ද්‍රය නැත්නම් ධනයෝග අමුතුවෙන් අමුතුවෙන් පිහිටවන්න බෑ. ඒක කේන්ද්‍රයේ ධනයෝගයක් තියෙනකොට නැත්නම් ධනයෝග බලෙන් දාන්නත් බෑ. ඉතින් මේ ධනයෝග සමහරලාවට හැමෝටම තියෙන පුළුවන්. ඒ කියන්නේ ධනයෝග හැමෝටම තියෙන පුළුවන්. හැබැයි මේක ක්‍රියාත්මක වෙන ක්‍රියාත්මක වීමේදී තමයි මේකේ බල දුබලතාවය තීරණය වෙන්නේ. දැන් හිතන්න මේක D1. D1 කියන්නේ අපි මේන් චාට් එක, බර්ත් චාට්. අපි හිතමු දැන් ඔබට D1 එකේ කිසිම ධනයෝගයක් නැහැ. හැබැයි ඔබට D9 කියන නවාසකේ ධනයෝග තියෙනවා. එතකොට එකෙන් අදහස් වෙන්නේ ඔබේ සමහරට පාර්ට්නර්ගෙන්, ඒ කියන්නේ ඔබේ සහකාරයගෙන් ආෆ්ටර් මැරේජ්, ඒ කියන්නේ විවාහයෙන් පස්සේ සමහරට මේ ධනයෝගයේ එතනින් ක්‍රියාත්මක වෙන්න පුළුවන්. මේ ධනයෝග ක්‍රියාත්මක වෙන කාලය ගැන කතා කරනකොට ගොඩක් වෙලාවට දසාව අධිපති ග්‍රහයාගේ කාලෙදී තමයි මේ ධනයෝග ක්‍රියාත්මක වෙන්නේ. එහෙම ක්‍රියාත්මක වෙන්නේ නැත්නම් ඕගොල්ලන්ට බලන්න ඕනේ ඒතර ග්‍රහයාගේ සූක්ෂම බලය කොහොමද කියලා. ඒ සූක්ෂම බලය තියෙන්නේ උදාහරණයක් විදිහට බුධ නම් ධනයෝග දෙන්නේ. ඒ බුධගේ සූක්ෂම බලය තියෙන සිගුරුට නම් සමහරට ඒ ධනයෝගේ සිගුරුගේ මා දශාවේදී ඔබට ලැබෙන්නට පුළුවන්. ඒ වගේ දෙයක් තමයි කියන්නේ. ඒ වගේම ග්‍රහයා ඉන්න උච්ච වෙලා දෙන්නේ, සක් ක්ෂේත්‍ර වෙලා දෙන්නේ, ඒ වගේ ඒ කියන්නේ සම ඒ කියන්නේ මිත්‍ර රාශියක දින ඒ වගේ දේවලුත් බලන්නට ඕනේ. ඒ වගේම රාහු කේතු සමග 11 වෙනාධිපතිය හෝ දෙවන්නාධිපතිය සංයෝග වෙලා සිටීමත් ධනයෝගයක් කියලා අපිට කියන්නට පුළුවන්. සාමාන්‍යයෙන් දෙවන්නේ 11 වෙනා කේන්ද්‍රස්ථානයක, මේ කේන්ද්‍රස්ථානය කියන්නේ 1 4 7 10 රාහු හෝ කේතු සමග දෙවන්න හෝ 11 වෙනාධිපතිය සංයෝගයේ සිටීමත් ඉතාම ප්‍රබල ධනයෝගයක් කියලා හඳුන්වන්නට පුළුවන්. ඒ වගේ තමයි ග්‍රහයාගේ අවස්ථාව බලන්නට ඕනේ. ධනයෝගයේ දෙන ග්‍රහයාගේ අවස්ථාව අනිවාර්යයෙන්ම නිරීක්ෂණය කරන්න ඕනේ. ඔබට ඒ නියමිත දසා පීරියඩ් එක ලැබෙනවද කියලා බලන්නත් ඕනේ. ඒ වගේම අෂ්ටක වර්ග කොච්චර බලවත්ද, මේ අෂ්ටක වර්ග තමයි මේ ගේම් එකේ ප්ලේ ඇතුම කිව්වොත් මේන්න මේ සාධකය තමයි ඉතාම වැදගත් වෙන්නේ. ගොඩක් වෙලාවට මේ අවස්ථාව සහ මේ අෂ්ටක වර්ග කියන දේ තමයි මේ ධනයෝගය ක්‍රියාත්මක වෙනවද නැද්ද කියන එක ගොඩක් දුරට තීරණය කරන්නේ. මොකද අපි දන්නවා අෂ්ටක වර්ග කියන කන්සෙප්ට් එක, ඒ කියන්නේ ඒක හරිම වැදගත් සිස්ටම් එකක්. එතකොට මේ අෂ්ටක වර්ග සාමාන්‍යයෙන් 4ට වැඩිය තියෙනවා නම් 4 කියන්නේ මධ්‍යස්ථයි, 4ට අඩු වෙනනම් එච්චර හොඳ නැහැ. 4ට වඩා වැඩි නම්, ඒ කියන්නේ 4 සිට 8 දක්වා මේ ගමන් කරනවා. උපරිම 5 6 7 8 කියන රේන්ජ් එකේ තියෙනවා නම්, ඒ සීමාවෙ තියෙනවා නම් අපිට කියන්න පුළුවන් ධනයෝගයේ කිසියම් විදිහකින් ඇක්ටිව් වෙන්න පුළුවන්. හැබැයි ධනිය ලැබෙන ඔබ, මම කියන්නේ ඔබ බිලියන කෙනෙක්, බිලියන කියන්නේ අර අපි කියන සුපිරි ධනවතෙක් වෙනවා කියලා මම කියන්නේ සමහරට මේ ඔබගේ තියෙන බල දුබලතාවය මත සහ අනිකුත් ග්‍රහයන්ගේ බලපෑම මත ඒ ඔබට ලැබෙන ධනය ප්‍රමාණය වෙනස් වෙන්නට පුළුවන්. හැබැයි මේ අෂ්ටක වර්ග කොහොමත් වැදගත්, ඒ ධනය ඔබට ලැබෙනවද කියලා පෙන්වන්නට. ඉතින් මේව තමයි සාමාන්‍යයෙන් ඔය ධනයෝග කියලා ඔය කේන්දරවල කතා කරන්නේ. මම දාන්නම් මේෂ ලග්නයෙන් ඉඳලා මීන ලග්නය දක්වා ඩිස්ක්‍රිප්ෂන් එකේ කවුද ඔයගොල්ලන්ගේ දෙවන්න සයිකලසන අධිපති. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන් කේන්දරයන් බලාගෙන මම මේ විස්තර කරපු විදියට ධනයෝග තියෙනවා නම් සහ මේ අෂ්ටක වර්ග කියන එක සමහර කට්ටිය දන්නවා ඇති. ඒගොල්ලෝ ඒක දන්නේ නැති කට්ටිය මම වීඩියෝ එකක් ඉස්සරහට අරන් එන්න. දන්න කට්ටිය එහෙමත් බලා ගන්න සහ අවස්ථාව බලන්න සහ ශක්තිය බලන්න කොච්චරක් තියෙනවද මේ ප්ලැනට් එකේ ඒ ග්‍රහයාගේ මේ ධනයෝගේ දෙන්න කියලා. ඉතින් ඇස්ට්‍රෝජෙනියස් චැනල් එක තාම සබ්ස්ක්‍රයිබ් කරන්නේ නැත්නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න, බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. ඔයගොල්ලන්ට මේ වගේ වීඩියෝස් ඉදිරියේදීත් නරඹන්නට පුළුවන්. ඉතින් ගිහිල්ලා එන්න, සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.